දැනගෙන ගියොත් කතරගම, නොදැනගෙන ගියොත් අතරමඟ. ඒක නිසා තමයි මේ දේවල් මම හරි විදිහටම මෙහෙම පැහැදිලි කරලා දෙන්න හිතුවේ. විශ්ව නීති 7 පදනම් කරගෙන තමයි මේ වැඩමුළුව දින 30ක් පුරාවටම ඇදිලා යන්නේ. පුරාණ ග්‍රීසිය, රාවණ යුගය මේ හැම දෙයක්ම එකිනෙකට සම්බන්ධ වෙනවා. මේකෙදි කිසිම ආගමික පදනමක්වත් කිසිම සංස්කෘතික පදනමක්වත් නැහැ. අපේ ඉතිහාසයේ තියෙන රහස් සියල්ල එකට කැටි කරලා පුද්ගලයන් විසින් සොයාගත්ත දේවල් තමයි මේ විදියට ඉදිරිපත් වෙන්නේ. මේකෙදි මුදල් අවශ්‍ය වෙනවද? ඔයාලගෙන් මට මොනවද ඕනේ? කාලය, පොතක් සහ පෑනක්. මේක අනිවාර්යයෙන්ම පොතක ලියන්න. මේ දින 30න් එක දවසක මම ඔයාලට කියන්නම් ඇයි එහෙම කරන්න ඕනේ කියලා. ආයුබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම. ඔයාලව ආදරෙන් පිළිගන්නවා මගේ එන්න යන්න හීන දිගේ නාලිකාවට. පොරොන්දු වෙච්ච විදිහට මම මේ මුදල් සම්බන්ධයෙන් මේ 2024 වර්ෂයේ කොහොමද අපි මේ මුදල් සම්බන්ධයෙන් මේ අපිට තියෙන ගැටලු, මේ අපිට තියෙන අවිශ්වාසයන්, මේ හැම දෙයක්ම අපේ හිතින් නැති කරගෙන කොහොමද මේ 2024 වර්ෂයේ ඉඳලා අපේ ජීවිත මේ මුදල් සම්බන්ධයෙන් සාර්ථකත්වයට අරගෙන යන්නේ කියන එකට මූලික අඩිතාලමක් දාන්න තමයි මම මේ විදිහේ වැඩමුළුවක් ඔයාලට කරන්න හිතුවේ. ඉතින් මේක ඇත්තටම මෙහෙමයි, මේ මුදල් කියන්නේ මම මගේ අනිත් නාලිකාව හරහා ඔයාලට නිතරම උගන්වලා තියෙනවා, කියලා දීලා තියෙනවා. මේ මුදල් කියන්නේ අපි බය වෙන්න ඕනෙවත් අමුතුවෙන් හිතන්න ඕනෙවත් දෙයක් නෙවෙයි. මේක මේ ආධ්‍යාත්මික පැත්තෙන් මේක අපි හරියට මේ මොකද්ද කියන එක තේරුම් අරගත්තොත් අපිට මේ අපේ මේ මුදල් ආකර්ෂණයේදී අපි ලියන affirmations වල මේ manifestation වලදී අපිට මේ තියෙන සැකය අපේ හිතෙන් අයින් වෙලා යනවා. මම මේ ඔයාලට කියලා දෙන පිළිවෙලට මේ දවස් 30 හෝ ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. මොකද මම මේකේදී අවසානයේදී හැමදාම ඔයාලට ප්‍රශ්න යොමු කරන, ඔයාලට homework වගේ, يعني ගෙදර වැඩ වගේ දේවල් කරන්න දෙනවා. ඉතින් ඒවා ඔස්සේ පැන නගින ගැටලු වලටත් මම මේක හරහාම ඔයාලට මේ උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා මම පුරා දින 30ක් කිව්වට සමහර විට මේක ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. මේක මේ දවස් 30ම මාත් එක්ක රැඳිලා ඉන්න. මම මේ කියලා දෙන විදිහටම හැමදාම දවස ගානේ මම ඒ කියලා දෙන දේවල් ඒ විදිහටම කරන්න, ඒ අභ්‍යාසවල නිරත වෙන්න, මේක තමන්ගේ හිතට එකඟව හරියට කරන්න බලන්න. එතකොට මේ දවස් 30 අවසානයේදී ඔයාලගේ මනස ඔයාලට අවශ්‍ය විදිහට අනිවාර්යෙන්ම සකස ගන්න පුළුවන් මේ මුදල් ආකර්ෂණය කරගැනීම සඳහා. කියන්නේ තමන්ගේ අවශ්‍යතා සඳහා තමන් බලාපොරොත්තු වෙන මුදල් ආකර්ෂණය කරගන්න මේ වැඩමුළු අවසානයේදී ඔයාලගේ මනස අනිවාර්යෙන්ම ඔයාලට සකස් කරගන්න පුළුවන් වෙනවා. මම අද මේ හඳුන්වා දෙන්න හිතුවේ මේ අපේ මේ වැඩමුළුව, අපේ මේ ප්‍රෝග්‍රෑම් එක, මේ වැඩසටහන කොහොමද ඉදිරියට කෙරීගෙන යන්නේ කියන එක මම මේ ඔයාලට පැහැදිලි කරලා දෙන්න හිතුවේ. මේක පොඩ්ඩක් වෙනස් විදිහකට යන වැඩසටහනක් නිසා. මොකද අපේ සාමාන්‍ය වැඩසටහන් වලට කියන්නේ පරිබාහිරව වෙනස් විදිහකට, ඒ කියන්නේ ආධ්‍යාත්මය හා සම්බන්ධ වෙලා කරන වැඩමුළුවක් මේක. ඒක නිසා මේක චුට්ටක් ඔයාලට අමුතු විදිහකට දැනේ කියලා හිතුන නිසා තමයි මම මේ ගැන මේ විදිහට හඳුන්වලා දෙන්න මුලින්ම හිතුවේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේක මොන වගේ වැඩසටහනක්ද, මොන වගේ දේවල්ද ඔයාලට කියලා දෙන්න යන්නේ කියන එකේ අදහස ඔළුවේ තියාගෙනම මාත් එක්ක මේ දින ගාන සම්බන්ධ වෙන්න. ඉතින් මේ වැඩසටහනේදී ඔයාලට අවශ්‍ය වෙන්නේ මොනවද? අවශ්‍ය වෙන්නේ
කාලය මේකට මේ වීඩියෝ එක බලන්න යන කාලය පෑනක් සහ කොලයක් අනිවාර්යෙන්ම මම මේ දෙන දේවල් ඔයාලට ලියා ගන්න අවශ්‍ය දේවල් හැම දෙයක්ම අනිවාර්යෙන්ම ඔයාලා වෙනම පොතක් හරි ඔයාලා ලියන විදිහකට ඔයාලා කොළවල ලියනවා නම් එහෙමයි. හැබැයි මේක අනිවාර්යෙන්ම ඔයාලා අත්අකුරෙන් ලියන්න ඕනේ. මේ වැඩමුළුවේ ඉදිරියට යනකොට එක දිනයකදී මම පැහැදිලි කරන්නම් ඔයාලට මේ ඇයි එහෙම ලියන්න ඕනේ කියලා. මේකට ෆෝන් එකවත් ටැබ් එකවත් ඒ දේවල් පාවිච්චි කරන්න එපා මේ ලියන වැඩවලදී. අනිවාර්යෙන්ම කොලේකුයි පෑනකුයි අරගෙන Tamanට අවශ්‍ය දේවල් ලියන්න. ඒ වගේම මම අවසානයේදී අහන ප්‍රශ්නවලට ඒ දෙන ක්‍රියාකාරකම් හැම දෙයක්ම ඔයාලා පොතක් පෑනක් අරගෙන අනිවාර්යෙන්ම ඒ විදිහට කරන්න ඕනේ. ඒව තමයි මේකෙදි මම ඔයාලට මේ කරන්න ඕනේ මොනවද ඔයාලගෙන් මට වෙන්න ඕනේ කියලා මම මේ පැහැදිලි කරන කාරණා ටික ඒ ටික ඒ විදිහටම අනිවාර්යෙන්ම අකුරටම පිළිපදින්න. මම ඉතින් අර ඔයාලට මුලින්ම කිව්ව විදිහට මේක ආධ්‍යාත්මික පසුබිමක්. මේ ආකර්ෂණ නීතිය ටිකක් ගැඹුරින් අපි මේ අපි හැම වෙලාවෙම අපිට මේ law of attraction වල හරීම සුළු ඒ කියන්නේ අපිට මේ ඇඟිලි තුඩකින්වත් ගන්න බැරි තරම් පොඩි දේවල් ටිකක් තමයි මේ නිතරම හැමෝම අපිට කියලා දෙන්නේ. මේක පොඩ්ඩක් මේ ආකර්ෂණ නීතියේ ගැඹුරට ගිහින් කතා කරන තැනක්. ඉතින් මේකෙදි අපි law of attraction කියන්නේ මේ එකක් විතරයි. මේ වගේ මේකේ තියෙනවා ඒ කියන්නේ විශ්ව නීති ප්‍රධාන විදිහට විශ්ව නීතීන් 7ක් තියෙනවා. ඉතින් මේ විශ්ව නීතීන් 7ම පදනම් කරගෙන තමයි මේ වැඩසටහන අපේ ඉදිරියට ගලාගෙන යන්නේ. ඉතින් මේක තමයි මේ විශ්ව නීති 7 තමයි මේකේ ප්‍රධානම පදනම. ඉතින් මේ විශ්ව නීති 7 මොනවද කියලා මම ඔයාලට සරල විදිහට පැහැදිලි කරන්නම්. මම මගේ අනිත් නාලිකාව හරහා මේ විශ්ව නීති 7 හරියටම කොහොමද වෙන්නේ මොනවද අපිට මේ වගේ අපි හදාගන්න ඕන දේවල් ඒ දේවල් මම ඔයාලට මගේ Aura of Nature නාලිකාව හරහා මම ඔයාලට ඒවා ඉදිරිපත් කරන්නම්. මේ වැඩමුළුව සඳහා මේක තමයි පදනම වෙන්නේ. ඉතින් මම ඒව මොනවද කියලා ඔයාලට පොඩ්ඩක් මතක් කරලා දෙන්නම්. ඒ ටික පොඩ්ඩක් ඔයාලා ඔළුවේ තියාගන්න. මොකද ඒ ටික පදනම් වෙලා තමයි අපි මේ දවස් ටික ඉදිරියට ගමන් කරන්න ඕනේ. මේ දර්ශනවාදය කියන්නේ විද්‍යාව, මේ විද්‍යාඥයන්, මේ තාරකා විද්‍යාව, මේ හැම දෙයක්ම අපි අතීතයට යනකොට මේ ග්‍රීකය හා සම්බන්ධ වෙලා තමයි ගොඩාක් මේ වගේ දර්ශනවාද මතුවලා තියෙන්නේ. ඉතින් මම මෙතනදී කිසිම ආගමික පසුබිමක්වත් කිසිම සංස්කෘතියක්වත් මෙතන අදාළ කරගන්නේ නැහැ. මම කතා කරන්නේ විශ්ව නීතිය ගැන. ඉතින් මේකෙදී අපේ ආගම්වල කියලා දෙන දේවල් උනත් මේවට සම්බන්ධ වෙන, ඒ කියන්නේ සමානකම් දක්වන්න පුළුවන්. හැබැයි මේ කිසිම ආගමික පසුබිමක් නෙවෙයි. මේක මේ විශ්ව නීතිය හා සම්බන්ධයෙන් තමයි මම ඔයාලට කතා කරන්නේ. අපේ ලංකාව වුණත් ඉතිහාසය ගැන කතා කරනකොට මේක රාවණ යුගයට දක්වාම දැන් කතා කරනවා. ඉතින් ඒ කියන්නේ අපිට දැනට සාමාන්‍ය අපිට පාසලේදී එදිනෙදා ජීවිතේදී අපිට කියලා දෙන ඉතිහාසයට වඩා ඔබෙන් ගිය ඉතිහාසයක් තියෙනවා. ඉතින් මේ රාවණ යුගයට යනකොට මේක මේ ග්‍රීසිය, මේ ඊජිප්තුව, මේ මුළු ලෝකයක්ම සම්බන්ධ වෙලා කතා කරනවා. ඉතින් මේ වගේ යම් රහස් අපිට හරියටම මේක මෙහෙමයි කියලා ඉදිරිපත් කරන්න බෑ. මේ වෙලාවේ එක එක මතාන්තර මේ සම්බන්ධයෙන් දරනවා. ඉතින් ඒක නිසා මේ ග්‍රීසිය ඒ වගේ දේවල් මම මේ කතාව ඔයාලට කිව්වේ මෙහෙම ග්‍රීසිය මේ දේවල් කිව්වම මේවා වෙන රටවල් වෙන දේවල් කියලා හිතන්න එපා. මේවා හැම දෙයක්ම අපිට කිසියම් කාලයක
මේ එකිනෙකට සම්බන්ධ වෙලා තිබිච්ච දේවල්. ඉතින් ඒ නිසාම වෙන්න පුළුවන් අර හැම දෙයක්ම ගෝලාකාරයි හැම දෙයක්ම චක්‍රයක් කියනවා වගේ අපිට ඒ තිබිච්ච දේවල් වෙන්නේදී ආපහු මෙහෙම කෙමෙන් ආපහු කරකිලා අපේ ළඟට මේ විදිහට අපිට දැනගන්න ලැබෙන්නේ. අපි මොනවම හරි ප්‍රාර්ථනාවක් කරලා තියෙන ඇති. ඒක නිසා අපිට මේ දේවල් මේ විදිහට දැනගන්න ලැබෙනවා ඇති. අපි එහෙම හිතමු. ඉතින් මම මේක අද මේ ඔයාලට හඳුන්වා දීමේදී මේ පදනම විදිහට මේ ආකර්ෂණ නීතියේ ඒ කියන්නේ විශ්ව නීති 7 මම ඔයාලට සරලව පැහැදිලි කරන්නම් කිව්වා. ඉතින් මේ විශ්ව නීති 7 කතා කරනකොට මේක මේ වගේ අතීතයක් දක්වා දිව යනවා. වැල්වටාරම් කියනවා කියලා හිතන්න එපා. මොකද මට ඕනේ ඔයාලත් මේක හරිම ආධ්‍යාත්මික විදිහට මේකේ තියෙන හරිම පසුබිම තේරුම් ගන්නවට. එතකොට ඔයාලට මේ ඕනම දෙයක් ඕනම කාරණාවක් ඔයාලට දැනගන්න ලැබෙනකොට මේ මුදල් සම්බන්ධයෙන් ගැනවත් මෙහෙම නෙවෙයි. අපිට එදිනෙදා ජීවිතේදී අපිට මොන ගැහෙන ඕනම කාරණාවක් ඔයාලට හරිම සරල විදිහට තේරුම් ගන්න මේ ජීවිතය කියන්නේ මොකක්ද කියන එක තේරුම් ගන්න මේ දේවල් නිකම්ම අපේ ඔළුවෙන් ක්‍රියාත්මක වෙනවා. මේකට හැම දෙයකටම අපිට ඕනේ අපේ මේ මනසේ පුහුණුව වෙනස් කරගන්න විතරයි. මොකද අපි මේ දැන් ක්‍රියාත්මක වෙන්නේ දීර්ඝ කාලීනයක් තිස්සේ මේ අපේ මනස පුරුදු වෙච්ච ආකාරයට. ඉතින් මෙන්න මේ අපේ මනස පුරුදු වෙලා තියෙන ආකාරය වෙනස් කරගන්න තමයි අපි මේ එක දේවල් කරලා මේ උත්සාහ කරන්නේ. ඉතින් මේකෙදී ඔයාලා මේ මොකද්ද කරන්න කියන එක හරියටම දැනගෙන කරාම අර දැනගෙන ගියොත් කතරගම නොදැනගෙන ගියොත් අතරමඟ කියලා කතාවක් තියෙනවානේ. අන්න ඒක නිසා අපි දැනගෙන යන්න තමයි ඔයාලට මම මේ කාරණා ටික මේ විදිහට පැහැදිලි කරන්නේ. දැන් අපි බලමු මේ විශ්ව නීති 7 මොනවද කියලා. පළවෙනි නීතිය තමයි law of attraction and vibration. මේ අපි නිතරම කතා කරන විශ්ව ආකර්ෂණය සහ මේ කම්පණය වීමේ නීතිය. තව එකක් තියෙනවා law of cause and effect. යන්නේ හේතුව සහ බලපෑමේ නීතිය. law of gender. يعني මේ ස්ත්‍රී පුරුෂ භාවයේ නීතිය. law of relativity. يعني මේ සාපේක්ෂතා නීතිය. law of polarity. කියන්නේ ද්‍රවීයතාවය පිළිබඳව තියෙන නීතිය. අනිත් එක තමයි law of rhythm. මේ රිද්මය පිළිබඳව තියෙන නීතිය. ඉතින් මෙන්න මේ විශ්ව ආකර්ෂණ නීති 7 විශ්ව නීති 7 පදනම් කරගෙන තමයි අපි මේ අපේ ඉදිරියට පටන් ගන්න මේ වැඩසටහන පටන් ගන්න යන්නේ. ඉතින් මේක ගැන ඔයාලට දැනට ලොකු අවබෝධයක් නැති වුණාට කමක් නැහැ. මම අර ඔරොන්දු වෙච්ච විදිහටම මේ දේවල් ගැන මොනවද මේ දේවල් කියන්නේ, මේ දේවල් එක්ක අපි කොහොමද ගනුදෙනු කරන්න ඕනේ කියන එක මගේ War of Nation නාලිකාව හරහා මම ඔයාලට ඒකේ ගේන වීඩියෝත් එක්ක මම ඔයාලට ඒක පැහැදිලි කරන්නම්. ඉතින් අපි හරියටම මේ ගමන අපි හරියට යමු. අපි මේක හරියට දැනගෙන හැම දෙයක්ම හොඳින් අවබෝධ කරගෙන අපි මේ ගමන යමු. එතකොට අපිට මේ දේවල් මහා මැජික් වගේ මේ දේවල් අපිට වෙන්නේ නැහැ. මම මේ දේවල් හැම දෙයක්ම මේ විදිහට පැහැදිලි කරලා දෙන්න හැදුවේ. තාමත් මගේ කමෙන්ට්ස් මම කියවනකොට මට දැනෙන දෙයක් තමයි සමහර කට්ටියට මේක ගැන හරිම අවබෝධයක් නැතුවයි කතා කරන්නේ. මොකද මේ කොච්චර හිතුවත් අපි ඍණාත්මක වෙලා ඉන්නේ, අපිට නරක හීන පේන්නේ, මේ වගේ දේවල් වෙන්නේ. ඒ කියන්නේ තාමත් මේක නිකන් අර අපි යාළුවෙක්ගෙන් දෙයක් ඉල්ලනවා වගේ, නිකන් අර අපි එහා පැත්තේ ඉන්න කෙනාගෙන් දෙයක් ඉල්ලනවා වගේ. අන්න ඒ වගේ සරල විදිහට මේක ගැන හිතාගෙන ඉන්න නිසා තමයි අපිට ඒ වගේ දේවල් හිතෙන්නේ. ඉතින් අපේ හිත ඇතුළටම මේක හරියටම මොකක්ද කියන අවබෝධය අපි ඇතුළත් කරගත්තොත් අපිට පුළුවන් මේකේ සැබෑම ඵලය නෙලා ගන්න. ඉතින් ඒකේ මම දරන උත්සාහයක් තමයි අද මේ විදිහට ආරම්භ වෙන්න යන්නේ. මම කිව්ව විදිහට ඔයාලගේ කාලය පොතක් පෑනක් තමයි මේ වැඩමුළු පුරාවටම ඔයාලගෙන් මට අවශ්‍ය වෙන්නේ.
ඉතින් මේකේ මම කියලා දෙන දේවල් හරි විදිහටම කරන්න, මේක ගැන හරි අවබෝධයක් ගන්න. මේ දවස් 30 අවසන් වෙනකොට මේ මුදල් සම්බන්ධයෙන් තියෙන ඔයාලගේ හිතේ තියෙන මේ සැකය අයින් කරලා ඔයාලගේ මනස හරි විදිහට සකස් කරගන්න. මම හිතනවා මට ඒක ඔයාලත් එක්ක සාර්ථකව කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අපි මේ විදිහට හෙට ඉඳලා මම හැමදාම ඔයාලට ලංකාවේ වෙලාවෙන් රෑ 7ට ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න දිගටම දවස ගානේ රෑ 7 වෙනකොට මම මේ වීඩියෝ එක දානවා මේ එන්න යන්න හීන දිගේ කියන නාලිකාව ඔස්සේ. ඉතින් මේකත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලා මම මේ බලාපොරොත්තු වෙන කාරණාව හරි විදිහට ඔයාලගේ ජීවිතවල අවබෝධ කරගෙන ඔයාලගේ ජීවිතත් සාර්ථක කරගන්න කියලා මම ආදරෙන් ඉල්ලලා සිටිනවා. ඉතින් හෙට ඉඳලා අපේ හීන දිගාරින්න එන්න යන්න හීන දිගේ එක්ක සම්බන්ධ වෙනකම් මගේ යාළුවෝ හැම දෙනාටම ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.